ගන්න මේක. මං කියන්නේ මේක ගන්න. hot chicken flavor ramen. මේක ඇවිල්ලා cheesy. cheesy එකක් ගන්නවා නේද? මේක ඉතින් අපි හැමදාම කන්නේ. ඔව්. මේක වෙනසකට කෝක ගමු අපි. වෙනසකට එක්ක මේක. වෙනසකට එක්ක මේක අරගෙන අපිට මේක සෙට් නොවනද? ඉතින් රාමෙන් එකකට 4 මිනිහ 6ක් දුකක් තියෙනවා. පහක් තියෙනවා. පහෙන් 4ක්. ඉතින් අපි අද දෙකක් හදනවා. තර 3යි ඉතුරු. මොකද කරන්නේ? මේක ගන්නවද මේක ගමු? අපි මේක ගමුද? මේ 2x spicy. මම අපි ඔය කෑම මතකද?